හරි. දැන් එතකොට මෙන්න බලන්න මේ තියෙන්නේ මොකද්ද? root ගෙන් log වෙලා තියෙන්නේ. දැක්කද? දැන් මේ ඔක්කොම කෙලින්ම වැඩ කමක්. දැන් මම pwd ගැහුවොත් එහෙම මම කෙලින්ම root ගේ ඉන්නේ. මට ඕන තැනක් දැන් access කරලා ඕන දෙයක් කරන්න පුළුවන්. ඔන්න ඕක තමයි single user mode කියන්නේ. single user mode යන එක නවත්තන්න අනිවාර්යෙන් boot loader එකට password එකක් දාන්න ඕනේ. නැතුව root ගැහුවේ නැහැ නේ password නෝ. හරි. ඕක මතක ඇතුව තියෙන්න ඕන. ඕක සාමාන්‍ය විභාගයකට අහන්න ප්‍රශ්නයක් ඔය සාමාන්‍යයෙන්. ඊට පස්සේ ඕක command line දෙන්නේ. command line එන්නේ GUI එක enable කරගත්තොත් GUI එකෙමුත් යන්න පුළුවන්. ඒකේ command එකක් තියෙනවා GUI එක start text ඒක මම හිතන්නේ Debian වල නම් තිබ්බේ start text අපි බලමු පොඩ්ඩක් start text no නෑ ඒක මේ ඒක නෙමෙයි command එක මේකේ GUI එක enable කරගත්තම කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න පුළුවන්. නැත්තම් ඉතින් අපි දැන් GUI එක enable කරත් අපි terminal එකේ ඉන්නේ ගොඩක් දේවල් මේකේ කරේ. එහෙම තමයි මේ උගක් ඒවට graphics කියන්නේ graphical user interface එකක් උගක් apps වලට දීලා නැහැ utilities වලට. ඉතින් ඒක නිසා මේක ආව කියන ඕන දෙයක් use කරගන්න පුළුවන්. එතන ගියාද. හරි. ඔක තමයි single user mode එක. එතකොට දැන් chapter 2 එකේ අපිට තියෙන ඔය ටික තමයි installation එකයි single user mode එක ගැන කතා කරන්න hard disk name වෙන්නේ කොහොමද partitions ටික කතා කරන්න ඒවයි meaning එක ඒ ටික තමයි තියෙන්නේ. එතනින් එහාට තමයි අනිත් දේවල් ටික තියෙන්නේ. stop.